අයිබෝවන් ඔයාලා මේක තුලින්නේ තිසර බ්‍රෝ YouTube channel එකේ තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් ඔන්න අදත් මම වෙනද වගේම Arduino project එකක් කරගෙන ආවා ඔයාලට. ඉතින් මේක ටිකක් විශේෂයි. ඔයාලා හිතුවද Arduino board එකයි අපේ keypad එකයි සම්බන්ධ කරලා අපිට piano එකේ tone එක නිර්මාණය කරගන්න පුළුවන් වෙයි කියලා. ඉතින් ඔන්න මම වීඩියෝ එකක් කරගෙන ආවා. ඉතින් මේක සම්පූර්ණම මේක setup කරගෙන මේ විදිහට play කරන්නේ කොහොමද? ඒ වගේම අපි keypad එක සම්බන්ධ කරගන්නේ කොහොමද මේ හැම දෙයක් ගැන මම කතා කරනවා. ඉතින් වීඩියෝට යන්න කලින් ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් පහළ තියෙන රතු පාට බටන් එක ඔබලා subscribe කරන්න. ඒ වගේම මතක ඇතුව පහළ තියෙන bell icon එක දාලා දාන්න මම දාන මේ වගේ අලුත් වීඩියෝ බලන්න පුළුවන් වෙන. එහෙනම් අපි වැඩි කතා නැතුවෙන් අපේ මෙන්න මේ පියානෝ එක කොහොමද අපි Arduino වලින් නිර්මාණය කරන්න කියලා බලන්න. මේ තියෙන අපේ ප්‍රොජෙක්ට් එකට අවශ්‍ය වෙන දේවල් අපිට මෙන්න මේ වගේ 4x4 keypad එකක් අවශ්‍ය වෙනවා අපිට පියානෝ එක play කරන්න. ඒ කියන්නේ මෙන්න මේ බටන් press කරනකොට අපිට tone එක ඒ කියන්නේ බටන් press කරාම value එක ගන්න මෙන්න මේ විදිහට අපිට keypad එකක් අවශ්‍ය වෙනවා. ඒ වගේම ඒකට අදාළ tone එක මෙන්න මේ විදිහට අපිට ඇහෙන්න මේ වගේ speaker එකක් අපිට අවශ්‍ය වෙනවා. ඉතින් Arduino board එක අවශ්‍ය වෙනවා මේකට program එක දාලා තියාගන්න. ඒ වගේම මම මේ වගේ wire දෙකක් සම්බන්ධ කරගන්නවා අපේ ස්පීකර් එකට මෙතනින් පවර් එක මේ විදිහට දෙන්න ඕන හින්දා. හරි. ඉතින් අපි ඉස්සෙල්ලම keypad එක අපි සම්බන්ධ කරගන්න ඕන. ඉතින් keypad එකේ ඔයාලා දන්නවා මේ තියෙන විදිහටම අපි මේක සම්බන්ධ කරගන්න. මම මෙන්න මේ විදිහට jumper wire මෙහෙම සම්බන්ධ කරගත්තා. අපිට Arduino board එකට සම්බන්ධ කරන්න ඕන හින්දා. හරි. මම දැන් මේ ටික මෙහෙම සම්බන්ධ කරන්න. ඉස්සෙල්ලම අපි දෙවෙනි pin එකේ ඉඳන් තමයි මම සම්බන්ධ කරගන්නේ. එතකොට මෙන්න මේ කොනේ තියෙන මෙන්න මේ පළවෙනි එක වලට පේනවා ඇති ඒක මම සම්බන්ධ කරන්නේ Arduino board එකේ දෙවෙනි pin එකට. හරි. ඊට පස්සේ අපි ඊළඟ wire එක ගන්නවා. ඒක අපි සම්බන්ධ කරනවා Arduino board එකේ තුන්වෙනි එකට. ඉතින් මේ පිළිවෙලටම ඔයාලා සම්බන්ධ කරන්නේ නැත්නම් මේක හරියට වැඩ කරන්නේ නැහැ. හරි. මම මේක මේ විදිහට මෙහෙම සම්බන්ධ කරගෙන යන්නම්. හරි. ඉතින් ඔයාලට පේන්නේ නැති අපි කොහොමද මේක සම්බන්ධ කරේ කියලා. ඉතින් මෙන්න මේ විදිහට මම ඔක්කොම සම්බන්ධ කරගෙන ගියා. හරි. ඉතින් දැන් තියෙන අපිට මේක ස්පීකර් අවුට් එක එන එක සම්බන්ධ කරගන්න. ඉතින් මම ඉස්සෙල්ලාම ස්පීකර් එකට මම මේක සම්බන්ධ කරන්නම් මෙන්න මේ වයර් දෙක මේ විදිහට. ඔයාලට පේනවා ඇති. එකක් මම මේ විදිහට සම්බන්ධ කරන්න. ඒ වගේම අනිත් එක මම මේකෙන් මේ පැත්තට මෙහෙම සම්බන්ධ කරන්න. හරි. ඊට පස්සේ ඒ වයර් දෙකේ අපි සම්බන්ධ කරන්න ඕන අපේ Arduino board එකට. ඉතින් මං ඉස්සෙල්ලාම ground එක සම්බන්ධ කරන්න මේක. ඒ ground එක මම සම්බන්ධ කරගන්නවා මෙන්න මෙතන තියෙන ground එකට සම්බන්ධ කරගන්නවා. ඊට පස්සේ මේකේ අනිත් wire එක සම්බන්ධ කරගන්නවා මම program එකේ දාගෙන තියෙන 11 වෙනි pin එකට. ඉතින් ඔන්න විදිහට තමයි මේක සම්බන්ධ කරගත්තේ මං. ස්පීකර් එකේ දන රින ප්‍රශ්නයක් නැහැ. ඔයාලට ඕන විදිහට සම්බන්ධ කරගන්න පුළුවන්. ඉතින් මම මේක මේ විදිහට මෙහෙම සම්බන්ධ කරගත්තා. ඊට පස්සේ keypad එක ඔයාලට පේනවාද keypad එකත් මම මෙන්න මේ විදිහට තමයි සම්බන්ධ කරගත්තේ. හරි. දැන් තින් අපිට මේකට program එක upload කරලා මේ button press කරනකොට piano එකේ සද්දේ මේකෙන් play වෙනවාද කියලා අපිට අහන්න පුළුවන් වෙන්න. හරි. මම දැන් code එක ඉස්සෙල්ලා upload කරන්න. ඊට කලින් මම computer එකට මේක මෙහෙම සම්බන්ධ කරගෙන ඉන්නා. මේ විදිහට මම සම්බන්ධ කරනවා computer එකට. ඉතින් අපේ connection මෙච්චරයි සම්බන්ධ කරගන්න තියෙන්නේ. ඉතින් මම දැන් මේ computer එකට මෙහෙම සම්බන්ධ කරන්නම්. ඊට පස්සේ අපි මේකට program එක upload කරමු. හරි. මේ තියෙන අපේ program එක ඉතින් මම මෙතන ඉස්සෙල්ලාම #include කියලා දාගෙන මෙන්න මේ keypad.h කියන library එක මම මේකට include කරගෙන තියෙනවා. ඉතින් මේක ඔයාලට ගන්න පුළුවන් මගේ පල්ලෙහා description එකේ link එකක් තියෙනවා මෙන්න මේ keypad.h කියන library එක ගන්න. ඒක ඔයාලා ගත්තයින් පස්සේ ඔයාලට ඔයාලගේ computer එකේ මෙතන download folder එකට එනවා මෙන්න මේ keypad එක. ඒ වගේම code එකත් මම දාලා තියෙනවා ඔයාලට ගන්න පුළුවන් වෙන. ඉතින් මේ දෙකම ගත්තයින් පස්සේ මෙන්න මේ විදිහට තමයි ඔයාලගේ download folder එක පෙන්වන්නේ. ඉතින් මේක අපිට add කරගන්න පුළුවන්. ඔයාලා Arduino ID එකට නැවත ගිහිල්ලා ඊට පස්සේ එතන තියෙනවා schet කියන තැනට යන්න. ඊට පස්සේ include library ඊට පස්සේ add ship library කියන click කරලා ඔයාලා download වෙච්ච තැනින් මේක අපිට ගන්න පුළුවන්. ඉතින් මේ download folder මෙහෙම click කරාන් පස්සේ ඔයාලට ඕන වෙනවා. ඊට පස්සේ මෙතන පුළුවන් ඔයාලා මේ තියෙන්නේ මම අර කියපු zip file එක. ඉතින් මේ library එක include කරගන්න මේක මෙහෙම select කරා. ඊට පස්සේ open දුන්නාන් පස්සේ අපේ Arduino ID එකට මේක add වෙනවා. ඉතින් මම කලින් add කරගෙන තියෙන දැන් add කරන්න යන්නේ නැහැ. ඉතින් ඔයාලා මෙහෙම add කරගන්න. හරි. ඊට පස්සේ මෙතන ඔයාලට පේනවා මම define කරගෙන තියෙනවා මෙන්න මේ විදිහට note කියලා දාලා ගොඩක් code වගේ. ඉතින්
ඔයාලට මෙන්න මේක මේ විදිහට බලා ගන්න පුළුවන්. හරි. ඊට පස්සේ මම 4x කිව්වේ මෙන්න මේක rows 4යි columns 4ක් තියෙන 4x4 keypad එකක් මම අරන් තින්නේ. ඒ වගේම speaker out එක මම ඔයාලට කිව්වා 11 වෙනි pin එක. ඉතින් මෙන්න මේ 11 වෙනි pin එක ඔයාලා සම්බන්ධ කරගන්න මම අර කලින් සම්බන්ධ කරලා පෙන්නුවා වගේ. ඒ වගේම මෙතන තියෙන ඔයාලට පේනවා ඇති charge ආදී variable එකකින් මම මෙතන define කරගෙන තියෙනවා අපේ keypad එක. ඉතින් මේක මොනවාරි ප්‍රශ්නයක් ආවොත් එහෙම හරියට මේ key එකට නෙවෙයි නම් එන්නේ ඔයාලා එක්ක Arduino board එකකින් wire එක මාරු කරගන්න නැත්නම් මෙතනින් ඔයාලා මෙන්න මේ letter එක වෙනස් කරගන්න ඔයාලා. හරි. ඉතින් ওই විදිහට තමයි කරන්න තියෙන්නේ. ඉතින් මෙතන මේ විදිහට තියෙනවා. ඉතින් මම කලින් ඉස්සෙල්ලා keypad එකකින් lesson එකක් කරා. ඉතින් ඒකෙන් ඔයාලට තවදුරටත් මේක පැහැදිලි වෙනවා. හරි. ඊට පස්සේ තියෙන්නේ අපි press කරන එකකට එක ගානේ value එකක් තියෙනවා. ඒ value එකට අදාළව මෙන්න මේ වගේ tone එක generate වෙලා අපිට speaker එකෙන් ඇහෙනවා. ඉතින් ඒක තමයි මේ තියෙන්නේ. ඉතින් ඔයාලට serial monitor එකනොත් මේක බලා ගන්න පුළුවන්. ඒකයි මේ serial.print ln කියලා දාලා මේ පෙන්වන්න කරන්නේ. හරි. අපි දැන් ඉස්සෙල්ලා මේක verify කරගමු. මම ඉස්සෙල්ලා මේක මෙතනින් මෙහෙම verify කරගන්නම්. මෙන්න මෙතනින්. හරි. කෝඩ් එකේ මොකද ප්‍රශ්නයක් නැහැ verify වුණා. ඊට පස්සේ ඔයාලට මේක අප්ලෝඩ් කරන්න පුළුවන් tool වලට ගිහිල්ලා බලන්න ඔයාලගේ Arduino board එක select වෙලාද කියලා. ඒ වගේම Arduino port එකත් මේ විදිහටම හරියටම select වෙලා නම් දැන් ඔයාලට පුළුවන් මේක අප්ලෝඩ් කරන්න. ඉතින් මම දැන් මේක මේ විදිහට අප්ලෝඩ් කරන්න. හරි. uploading done uploading. හරි අපි දැන් මේක play කරලා බලමු. ඉතින් මම මේ විදිහට button press කරනකොට ඔයාලට ශබ්දයක් දැන් එනවා. මේ විදිහට හැම එක press button එකට මේ වගේ tone එකක් අපිට ඇහෙනවා. හරි ඔයාලා දකින්න ඇති ඉතින් මේ විදිහට keypad එකේ button press කරනකොට මේ වගේ tone එකක් අපිට generate වෙලා මේ විදිහටම ඇහෙනවා. හරි ඔයාලා දකින්න ඇති කොහොමද අපි මෙන්න මේ Arduino වලින් පියානෝ එක නිර්මාණය කරගන්නේ කියලා. ඉතින් දැන් ඔයාලට idea එකක් ඇවිල්ලාද මේක අපිට ගෙදරදීම හදාගන්න පුළුවන් නේද කියලා. ඉතින් ඔන්න code එකේ link එක මම පල්ලෙහා description එකේ දාලා තිනවා. ඒ වගේම library එකත් ඔයාලට ගන්න පුළුවන්. ඉතින් මේක අරගෙන ඔයාලත් කරලා බලන්න ගොඩක් ලේසි. ඉතින් එහෙම කරත් එහෙම අනිවාර්යෙන් මටත් Facebook එකේ tag කරලා දාන්න. ඒ වගේම වීඩියෝ එක යාළුවෝ අතර share කරන්න. මොනවා හරි ප්‍රශ්නයක් ආවොත් එහෙම අනිවාර්යෙන්ම comment එක දාන්න. මම reply එකක් අනිවාර්යෙන් දාන්න. ඉතින් යාළුවෝ අතර මේ වීඩියෝ share කරන්න. ඒ වගේම Arduino සම්බන්ධ මුලින් දැන් කැමති නම් ඉගෙන ගන්න මගේ Arduino tutorial list එක තියෙනවා. ඒ වගේම ඒ වලින් කරපු ගොඩක් Arduino project තියෙනවා. ඉතින් ඔයාලා දැන් මේ යන්න YouTube එකට ගිහිල්ලා search කරන්න Thisara bro කියලා. ඊට පස්සේ මගේ channel එක මේ විදිහට පහළට පෙන්නුම් කර මතක ඇතුව subscribe කරලා තියාගන්න මම දාන අලුත් වීඩියෝ බලන්න පුළුවන් වෙන්න. එහෙනම් යාළුවනේ Facebook එකේ ඉන්න එකක් දාන්න Instagram එකේ follow කරන්න. ඒ වගේම මතක ඇතුව Thisara bro YouTube channel එක subscribe කරලා තියාගන්න මේ වගේ අලුත් වීඩියෝ බලන්න පුළුවන් වෙන්න. එහෙනම් තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු. එතකන් ඔයාලට සුබම සුබ දවසක්.